චයිනා මයිනා ආවා අපේ කඩේට මේ පොඩි බඩුවක් ගන්න ආවේ. මිල කිව්වට පස්සේ මෙයා පුදුම වුණා. මෙන්න අද චයිනා මයිනා ආවා මේ මෙයාගේ ෂොප් එකට. මේ 1000ට වැඩිය තියෙන ඕන බඩුවක් රුපියල් 1000 ගාන දෙනවා. මේ බලාගන්න මේ මෙන්න මේ රුපියල් 1000යි. 1000ට අඩු මිලට තියෙන ඒවා නිකන් දෙනවා. මේ බලාගන්න මේ ඕනම කෑල්ලක් රුපියල් 1000ට දෙන්නේ. කොල්ලෝ උඹලා වරිල්ලා එන්න නිකන් බලපල්ලා. මේ කටුකොස්තර අඹ දෙන්න තියෙන්නේ. මං නම්බරෙත් එක්ක දාන්න. මේ බලාගන්න ඉන්න මේ බලන්න මේ සෙල් තියෙන ඕනම බඩුවක් 1000ට අඩුවේ තියෙන ඒවා නිකන් දෙනවා. මේ ක්ලිප් මේ බල්බ් එහෙම ඔයාලට නිකන් දෙන්නේ අද. නිකන් දෙනවා රුපියල් 1000ට අඩු ඒවා. ඔයාලට කැඩිලා බිඳිලා මොන හරි තිබ්බොත් ඒවා මාරු කරලා දෙනවා. ඕනම කෑල්ලක් රුපියල් 1000යි. කැඩිලා බිඳිලා තිබ්බොත් නිකන් දෙමු. කැඩිලා තිබ්බොත් නිකන් දෙනවා. කැඩිච්ච ඒවා නිකන් දෙනවා. මේ බලාගන්න මේ රුපියල් 1000යි. මේ වැසල්. මේ ලයිට් එකක් රුපියල් 1000යි. මේ බලාගන්න රුපියල් 1000යි. 17 කැබින් හෝල්. මේ බලන්න මේ සෙට් තියෙනවා මේ. රුපියල් 1000ට දෙන්නේ 1000ට. රුපියල් 1000යි. මේ හොර බඩු නෙවෙයි හොඳ බඩු. මේවා මිනිසුන්ට අඩුවට දෙන්නේ අද. උඹලා බලාගන්න මේවා රුපියල් 1000ට කොහින්ද ගන්න පුළුවන්? ජපාන් නෙවෙයි, ජපාන් ටෝකියෝ ගියොත් ගන්න බෑ. ඒ වුණාට අපි දෙනවා. රුපියල් 1000යි. 1000ට අඩු ඒවත් නිකන් දෙනවාද? මෙන්න තව බඩු තියෙනවා. තව ලොට්ටයක් තියෙනවා මේ. නව් ගණන් තියෙන්නේ මේ බලාගන්න රුපියල් 1000යි ඕනම කෑල්ලක් 1000යි. 1000ට වැඩි මිලට තියෙනවා නිකන් දෙනවා. කැඩිලා තිබුත් ඒත් නිකන් දෙනවා. මේ බලාගන්න මේ ඕනම කෑල්ලක් ඔයලා තෝරගන්න. මේ බලාගන්න මේ මෙන්න බලාගන්න රුපියල් 1000ට මේ සෙට් තියෙනවා 500 1000. රුපියල් 1000යි. මටත් අද පුදුම වුණා. මෙයාලා දෙන විදියට ලොකු ලොකු ෂොප් වලට යන්න එපා. මේ බලන්න ඕනම කෑල්ලක් 1000යි. ඕනම කෑල්ලක් මේ ඊට පස්සේ ඩික්කියක් තියෙනවා රුපියල් 1000යි. අර දොර 1000යි. අර කට් ග්ලාස් තියෙනවා 1000යි. ඕනම කෑල්ලක් 1000යි. මේ ඩෑෂ්බෝඩ් ඕන විදියට තියෙනවා මේ බලාගන්න. මේ තියෙන වල් කපන මැෂින් ලොට්ට. මේ ග්ලාස් කටර්. මේ බලන්න මේකත් රුපියල් 1000ට දෙන්නේ 1000ට. 1000ට දෙනවා කියන මම පුදුම වුණා. අද මම මගේ චයිනා මයිනා පේජ් එක දානවා ඔයාලා ෂෙයා කරන්න. මේ විදිය අඩුවට දෙන තරකට ඇවිල්ලා ගන්න බඩුවක්. එතකොට මේ කොල්ලත් දිනු වෙනවා. ඔයාලට අර මේ කියලා බොරුවට රවට්ටෙන්න එපා. මේ බලන්න රුපියල් 1000ට මේවා හම්බ වෙයිද? රුපියල් 1000යි. බලා ගන්න. රුපියල් 1000ට කොයිවත් නෑ. 1000ට වඩා වටින සියලු බඩු ගන්න ඕනේ. 1000ට වැඩිය වටින සේරම දේවල් ගන්න රුපියල් 1000යි. මේ තියෙන්නේ මේ මේ කැඩිච්ච මේවා නිකන් දෙන. මේවා නිකන් දෙන්නේ ඔයාලට. මේවා නිකන් දෙන්නේ. මේක මේ කැඩිච්ච ඒවා 1යි 2යි තියෙන්නේ. මේ හොඳ ඒවා දෙන රුපියල් 1000. රුපියල් 1000ට දෙන්නේ බලා ගන්න. මේක අමෙසෝන් තියෙන්නේ. මෙයාගේ ෆෝන් නම්බරෙත් එක්ක දැන් දාන්න. මේ ඉන්වර්ටර් මේවා 45000ක් යනවා. මේ තියෙන්නේ මේ 45000 ඒවා රුපියල් 1000යි. රුපියල් 1000යි. ඔයාලට මම අයිතිකාරයාගේ නම්බරේ දාන්නම්. මට රුපියලක්වත් කොමිස් නෑ මේ වගේ. මේ ඇවිල්ලා බැලුවා මෙන්න මේ විදිහ බඩුවක් විකුණ ගන්න පුළුවන් නේ. ලංකාවේ ඕන එක්කෙනෙක් ඇවිල්ලා බලන්න බලලා ගන්න. ඔයාලට මේ ඒ මෙයාගේ නම්බරේ දෙන්නම් WhatsApp වලින් ඕන නම් පොඩි පොඩි දේවල් ඕන නම් ඒවා මෑගෙන් අහගන්න. මේ රූම් එකේ ඉස්සර සීට් දෙකක් රුපියල් 50000ක් යනවා. මේ සීට් දෙකක් තියෙනවා මේ රුපියල් 50000 ඒවා රුපියල් 1000. මේ කාපට් තියෙන බලන්න කාපට් එහෙම නම් පොඩි පොඩි ඒවා තියෙනවා. ඔයාලට නිකන් වුණුත් බඩුවක් දෙන කඩයක් තමයි මේක. උඹලා ඕන දෙයක් ඇවිල්ලා ගනින්න බලාගන්න. මේ ස්පෙයාර් වීල්. මේ ස්පෙයාර් රුපියල් 1000යි. ඕනම කෑල්ලක් රුපියල් 1000යි. හරි.